විදිර ඝනවර්ගය ලෝකට හඳුන්වා දුන්නේ කාල් ලැන්ඩස්ටයින් කියන විද්‍යාඥවරයා. එතුමාට 1930 වර්ෂයේදී ඒ සඳහා නොබෙල් ත්‍යාගය පවා හිමි වුණා. එතුමාගේ උපන්දිනයත් මුල් කරගෙන එතුමා කරන ලද සුවිශේෂී සේවාව නිසා ජූනි 14 වෙනිදා තමයි ලෝක සෞඛ්‍ය සංවිධානය රුධිර පරිත්‍යාගශීලීන්ගේ දිනය වශයෙන් නම් කරලා තිබෙන්නේ. රටවල් 70ක් පමණයි තියෙන්නේ ස්වේච්ඡාවෙන් රුධිරය පරිත්‍යාග කිරීම. ඒ අතින් ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කරගත්ත එක් රටක් තමයි ශ්‍රී ලංකාව. අපේ රටේ දවසකට රුධිර සරහුම් නැත්නම් ඒ පැකට් ඒකක කියනවා 1200ක් 1500ක් විතර අවශ්‍යයි කියලා. මේ ඒකක අවශ්‍යතාවය සියල්ලම පරිත්‍යාගශීලීන්ගෙන් ලැබෙන්නේ. වසරකට පරිත්‍යාගශීලී කඳවුරු 5000ක් පමණ සංවිධානය කරනවා. ඒතර අපේ අවශ්‍යතාවයෙන් 85%ක් පමණ ලැබෙන්නේ ඒ කඳවුරු හරහා. 15%ක් පමණ අපේ ලේ බැංකුවලට පැමිණිලා පරිත්‍යාග කරනවා. අපේ ලේ බැංකුව 110ක් තියෙනවා රට පුරාම. පරිෂද මධ්‍යස්ථාන 24ක් ඇතුළත. එතකොට අපි සාමාන්‍යයෙන් 104,000 ප්‍රමාණයක් රුධිර පැකට් අපි වාර්ෂිකව එකතු කරනවා. ඒවා ලබා දීමෙන් අපි මිලියන ගණනක ජීවිත ආරක්ෂා කරගන්නවා. ලංකාවේ පළවෙනි වතාවට අපි ස්ටෙම් සෙල් රෙජිස්ට්‍රි එක පටන් ගන්නවා. අපි පරිත්‍යාගශීලීන්ට ආරාධනා කරනවා අපගේ රෝහල්වල තියෙන ලේ බැංකුවලට පැමිණිලා ඒ පරිත්‍යාගය කරන හැටියට. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.